ෆ්‍රැන්චයිස් බිස්නස් මොඩල් එක තුලින් සල්ලි හොයන විදි 4ක් ගැන තමයි අද අපි යුනිකෝන් ෆැක්ටරි ඔස්සේ කතා කරන්නේ. මගේ නම ජහන් විජේසිංහ. ඔයගොල්ලෝගේ බිස්නස් එක ග්‍රෝ කරද්දී යූස් කරන්න පුළුවන් හොඳ ස්ට්‍රැටජි එකක් තමයි ෆ්‍රැන්චයිසිං කියලා කියන්නේ. අපි ෆ්‍රැන්චයිසිං ගැන කලින් වීඩියෝ එකේ අපි කතා කරා. ඔයගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. අපි ෆ්‍රැන්චයිසිං කියන මුළු ප්‍රොසෙස් එකම අපි ඩීටේල්ඩ් එක්ස්ප්ලেইন කරා. අද අපි කතා කරන්නේ මේ ෆ්‍රැන්චයිස් කිරීම තුලින් ඔබට කොහොමද සල්ලි හම්බ කරන්න පුළුවන් වෙන්නේ කියලා. ප්‍රධාන වශයෙන් ක්‍රම 4ක් තියෙනවා. ඕගොල්ලන්ට ෆ්‍රැන්චයිසර් කෙනෙක් හැටියට සල්ලි හම්බ කරන්න පුළුවන් විදි. පළවෙනි විදිහ තමයි ඕගොල්ලෝ buy in fee එකක් ගැනීම තුලින්. buy in fee එකක් කියලා කියන්නේ ඕගොල්ලෝ ෆ්‍රැන්චයිසි කෙනෙක් ලබා ගත්තී ඒ ෆ්‍රැන්චයිසිගෙන් ගන්න මුල් පේමන්ට් එක. දැන් සාමාන්‍යයෙන් ලොකු ෆ්‍රැන්චයිසර්ස් ගත්තොත් McDonald's KFC වගේ ඒගොල්ලෝ ෆ්‍රැන්චයිසි කෙනෙක් සිලෙක්ට් කරන්නේ හරිම ලේසි පහසුවෙන් නෙමෙයි. හොඳට හොයලා බලලා හොඳ නෙට්වර්ක් එකක් තියෙන හොඳ ලොකු කම්පැනි එකක් තමයි චූස් කරන්නේ. අපි දන්නවා McDonald's එකේ ලංකාවේ ෆ්‍රැන්චයිසි ඇවිල්ලා කවුද? Add-ons group එක. එතකොට KFC Cargill's group එක තමයි එක ෆ්‍රැන්චයිස් කරලා තියෙන්නේ. ඒ වගේ ලොකු බිස්නසස් වලට තමයි ඒගොල්ලෝ ෆ්‍රැන්චයිස් එක ලබා දීලා තියෙන්නේ. ඉතින් මුල් අවධියේදී ඕගොල්ලන්ට සමහරලාට බැරි වෙයි ඩිමාන්ඩ් කරලා ෆ්‍රැන්චයිසිගෙන් මේ buy in fee එක ලබා ගන්න. මොකද ඕගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක සමහරලාට ස්ට්‍රෝං මදි වෙන්න පුළුවන්. කියන්නේ ඕගොල්ලන්ට පුළුවන් වෙන්න ඕන ඒ පාර්ට්නර්ව ඇති කරන්න හැඟීමක් අනේ මට කොහොම හරි ඔයගොල්ලෝගේ බිස්නස් එක කොටසක් දෙන්න. මට දෙන්න chance එකක් මේ බ්‍රාන්ච් එකක් දාලා මේ හොඳට earn කරන්න මම ඔයගොල්ලෝන්වත් ගොඩ දාලා දෙන්නම්. අන්න ඒ වගේ තැනකට ගේන්න පුළුවන් නම් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට buy in fee එකක් demand කරන්න පුළුවන්. මේක fixed amount එකක්. සාමාන්‍යයෙන් අපි දන්න brands තියෙනවා ලක්ෂ ගණන් ලක්ෂ නෙමෙයි අතරම කෝටි ගණන් buy in fee එකක් අවශ්‍යයි ඒ බිස්නස් එකේ opportunity එක දෙනවාට. දෙවෙනි ක්‍රමය තමයි startup fee කියන එක. ස්ටාර්ට්අප් ෆී කියලා කියන්නේ ඔයගොල්ලෝගේ ෆ්‍රැන්චයිසි බිස්නස් එක අලුත් බ්‍රාන්ච් එකක් හැටියට පටන් ගද්දී ඒගොල්ලන්ට ඔෆර් කරන්න පුළුවන් දේවල් වලට ඔය charge කරන ඒ amount එක මම පොඩ්ඩක් ඒක explain කරන්න. දැන් සාමාන්‍යයෙන් ෆ්‍රැන්චයිසි කෙනෙක් ඔයගොල්ලන් choose කරලා එයාත් එක්ක බිස්නස් එක expand කරද්දී කරන පළවෙනි දේ තමයි ඔයගොල්ලන් එයාට අවශ්‍ය කරන ඒ trainings ලබා දෙනවා. right? ඒ කියන්නේ staff මොකද එයාටත් අපි කියමු සැලොන් එකක් කියලා. ඔයාලට හොඳ සක්සස්ෆුල් සැලොන් එකක් තියෙනවා කඳානේ. ඔයාලට ඕන වත්තලත් බ්‍රාන්ච් එකක් කරගෙන ෆ්‍රැන්චයිසර් කෙනෙක් එක්ක ෆ්‍රැන්චයිසි කෙනෙක් එක්ක. ඉතින් ඔයා කරන්න ඕන අනිවාර්යෙන් ඒ ස්ටාෆ් එක ට්‍රේන් කරන්න එපා. මොකද ඔයාගේ බ්‍රෑන්ඩ් එක කියන්නේ ඔයා කරන දේවල්ම තමයි එතනත් වෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ පළවෙනි ලොකේෂන් එකේ ප්‍රොවයිඩ් කරන සර්විසස් තමයි ඒ ෆ්‍රැන්චයිසි ප්‍රොවයිඩ් කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් වෙන්න ඕන නැත්නම් අනිවාර්යෙන් කරන්න ඕන දෙයක් තමයි ඒ ට්‍රේනින් එක දෙන එක. ඉතින් ට්‍රේනින් වලට ඔයා charge කරනවා. සාමාන්‍යයෙන් ඔයාගේ බිස්නස් එකේ ඕනම බ්‍රාන්ච් එකක් ඇතුළට ගියොත් එකම ෆීලින් එක ඕගොල්ලෝ කස්ටමර්ට දෙන්න ඕන. ඒ කියන්නේ පාවිච්චි කරන කලර්ස්, ෆර්නිචර්, ඉක්විප්මන්ට් ඒ ඔක්කොම අයිඩියා එකම විදිය වෙන්න ඕන. දැන් විශේෂයෙන් රෙස්ටෝරන්ට් එකක් නම් ඒ කුකින් ඉක්විප්මන්ට් හැම බ්‍රාන්ච් එකෙම එකම දේ වෙන්න ඕන. මොකද ඔයා එකම ඩිෂස් තමයි ඔෆර් කරන්නේ. ඔයා බ්‍රාන්ච් A එකේ පීසා දීලා බ්‍රාන්ච් B එකේ පීසා නොදී ඉන්න බෑ. දෙකේම දෙන්න ඕන. ඒතකොට දෙකේම පීසාවන් දෙකක් තියෙන්න ඕන. එකම විදිහේ පීසාවන් දෙකක් තියෙන්න ඕන. ඒ නිසා ඒ අවශ්‍ය කරන ඉනිෂියල් ඉක්විප්මන්ට් ටික මේ ස්ටාර්ට්අප් ෆී එකට අපි ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. ඒ වගේම යුනිෆෝම්ස්. ඔයගලන්ට එම්ප්ලොයිස්ලා යුනිෆෝම් එකක් අඳිනවා නම් අනිත් බ්‍රාන්ච් එකටත් ෆ්‍රැන්චයිසිටත් අනිවාර්යෙන් යුනිෆෝම්ස් දෙනවා. ඒතර මේ යුනිෆෝම්ස් වල තියෙන charge එක. ඒ වගේ දේවල් ඇඩ් කරලා ඔයාලට පැකේජ් එකක් නිර්මාණය කරන්න පුළුවන්. ඉනිෂියලි ෆ්‍රැන්චයිසි කෙනෙක් ඔයාගේ බිස්නස් එක පටන් ගන්නවා නම් මේ ස්ටාර්ට්අප් ෆී එක ගෙවන්න අවශ්‍යයි. මේ ස්ටාර්ට්අප් ෆී එකට ඉන්ක්ලූඩඩ් අපි ස්ටාෆ් එක ට්‍රේන් කරනවා, ඉක්විප්මන්ට් ටික ලැබලා දෙනවා, ඉනිෂියෙන් සමහරවිට ඉනිෂියලි අවශ්‍ය කරන ප්‍රොඩක්ට්ස් ටිකක් දෙනවා, සප්ලයි කරනවා. ඒ වගේම අපි ඔයගේ ස්ටාෆ් එකට මොනවද යුනිෆෝම්ස් දෙනවා. අපි ඔයාට අවුරුද්දක් යනකම් මේ නොමිලේ මොන හරි සපෝට් එකක් ප්‍රොවයිඩ් කරනවා. ඒ වගේ ස්ටාර්ට්අප් කොස්ට් එක ඔයාට charge කරන්න පුළුවන්. දැන් මේක ඇත්තටම එක සැරයක් විතරක් නෙමෙයි සමහරවිට අවුරුද්දෙන් අවුරුද්ද රිනිව් වෙන ස්ටාර්ට්අප් කොස්ට් එකක් හැටියට ඔයගලන්ට charge කරන්න පුළුවන් ෆ්‍රැන්චයිසි එකේ. දැන් තුන්වෙනි සහ most important ක්‍රමය තමයි royalty කියලා කියන්නේ. royalty එකක් කියලා කියන්නේ ඔයගලගේ බ්‍රෑන්ඩ් එක පාවිච්චි කරලා නේ මේ ෆ්‍රැන්චයිසි බිස්නස් එක පටන් ගත්තේ. ඒ නිසා ඒ ෆ්‍රැන්චයිසි හම්බ කරන හැම සතෙන්ම percentage එකක් ඕගලොන්ට ලබා ගන්න පුළුවන් ලීගලි විතරක් නෙමෙයි මේ බිස්නස් මොඩල් එකේ හැටි ඒක තමයි. මේකට අපි කියනවා රොයල්ටි ෆී කියලා. දැන් සාමාන්‍යයෙන් මේ රොයල්ටි කියන එක ගොඩක් ආටිස්ලා යූස් කරන දෙයක්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ මොකක් හරි මේ අපි කියමු ෆොටෝ එකක් අරගෙන ඒගොල්ලන් අප්ලෝඩ් කරනවා. ඒ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙන සැරේට ඒගොල්ලන්ට ෆී එකක් යනවා. ඒ වගේ තමයි මේ ෆ්‍රැන්චයිසිං වල රොයල්ටිත් අපි කියමු පෙරරන් සන් එකේ කඳාන බ්‍රාන්ච් එක
මගේ ෆ්‍රැන්චයිස් එක නම් ඒ හම්බ කරන සල්ලි වලින් කොටසක් පර්සන්ටේජ් එකක් ප්‍රෙෆරන්ස් අන්නකට යනවා. සාමාන්‍ය මුලදී ෆ්‍රැන්චයිසි ඇග්‍රීමන්ට් එකක් තියෙනවා. ඒ ෆ්‍රැන්චයිසි ඇග්‍රීමන්ට් එකේ මේ ඔක්කොම ඩිෆයින් කරලා තියෙනවා. විශේෂයෙන් රොයල්ටි කියලා කියන එක. මොකද අනිත් ඒවා වගේ නෙමෙයි රොයල්ටි එක ඩයිනමික් ඒ හම්බ කරන හැටියට තමයි රොයල්ටි ෆී එක ඩිසයිඩ් වෙන්නේ. සමහරලාට ෆික්ස්ඩ් රොයල්ටි ෆීස් උත් තියෙනවා. හැබැයි බොහෝ දුරට මේක ටේකින්ග්ස් වල නැත්නම් ඉන්කම් එකේ පර්සන්ටේජ් එකක් හැටියට තමයි ගන්න. සමහරලාට ඩේ වීක්ලි රොයල්ටි පේමන්ට් එකක් වෙන්න පුළුවන්, මන්ත්ලි වෙන්න පුළුවන්. right ඉතින් මේ විදිහට royalty fee එක අනිවාර්යෙන් හොඳ විදිහක් නැත්නම් actually the one of the main ways for you to earn as a franchisor. හතරවෙනි විදිහ තමයි add-ons කියලා කියන එක. add-ons කියලා කියන්නේ franchisee business එක run කරගෙන යද්දී යාට අවශ්‍ය කරන extra දේවල් ඕගොල්ලෝ provide කරලා ඒකට ගන්න ඒ payment එක. උදාහරණයක් හැටියට ගත්තොත් Ignite Space උදාහරණයක් ගත්තොත් අපේ කුරුණෑගල ෆ්‍රැන්චයිස් එක ගත්තොත් ඒකට අවශ්‍ය කරන අපි ටර්ම් එකක් දැම්මා ෆ්‍රැන්චයිසි ඇග්‍රීමන්ට් එකෙන් ඕගොල්ලෝ දිගටම අපෙන් රොබොටික් කිට්ස් පර්චේස් කරන්නම ඕන කියලා. වෙන කොහෙන්වත් පර්චේස් කරන්න බෑ කියලා. ඒ වගේම අලුතෙන් එම්ප්ලොයිස්ලා ආවොත් අනිවාර්යෙන් අපේ ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක්ව ගෙන්නගෙන ට්‍රේනින් එකක් දෙන්න ඕන කියලා. ඒ වගේ ඇඩ්-ඔන්ස් හැටියට ඕගොල්ලන්ට තව charge කරන්න පුළුවන් ෆ්‍රැන්චයිසි එකකින්. හැබැයි දැන් මේ හතර ගැනම අපි කතා කරා මතක තියාගන්න ඕන ෆ්‍රැන්චයිසි කියන්නේ ඕගොල්ලන්ට හම්බ කරන්න තැනක් නෙමෙයි. ඒ නිසා එක එක දේවල් දාලා යාගෙන් හම්බ කරගන්න එක නෙමෙයි ඕගොල්ලන් කරන්න ඕන. මේ තමයි විදි ඕගොල්ලන් හම්බ කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ෆ්‍රැන්චයිසි සක්සස් වෙනවා කියන්නේ ඔයාගේ බිස්නස් එකත් සක්සස් වෙනවා කියන එක. right? ඒ නිසා ඒක hand in hand එකට වැඩ කරන්න ඕන තැනක් තමයි මේ ෆ්‍රැන්චයිසින් කියන එක. ෆ්‍රැන්චයිසින් කරන එක ගොඩක් අමාරු නෑ. ඕගොල්ලන් අවශ්‍ය හරි පාර්ට්නර් හොයාගන්න එක. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ මේ අලුත් බිස්නස් මොඩල් එක ගැන ඔගොල්ලෝ හොඳ දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ earn කරන්න පුළුවන් විදි ගැන හොඳ අවබෝධයක් එන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම මම මේ අවස්ථාවේ ස්තුතිවන්ත වෙනවා යුනිකෝන් ෆැක්ටරි එක අපිට දිගටම කරගෙන යන්න ගොඩක් සපෝට් කරන US Embassy එකට සහ American Center ආයතනයට. ඒ වගේම අපේ හිතවත් ප්‍රේක්ෂකයින් ඔබට. එහෙනම් දිගටම යුනිකෝන් ෆැක්ටරි YouTube channel එකට එකතු වෙලා ඉන්න. අපි මේ වගේ ඉන්ටරෙස්ටිං ටොපික් එකක් අරගෙන ආයෙත් එන්න.